ඔයාට පොඩ්ඩක්වත් සීතල නැද්ද? මට නම් සීතලයි. අනේ ඔය ජනේලෙ පොඩ්ඩක් වහන්න. I am cold. I am cold. මට සීතලයි. Can you close the window please? Can you close the window please? කරුණාකරලා ජනේලෙ පොඩ්ඩක් වහනවද? දැන් ඔය වාක්‍යයම අපිට දැන් වෙන විදිහකට කියන්න පුළුවන්. යෝ මාර රස්නයක්නේ තියෙන්නේ. ඔයාට රස්නෙත් නැද්ද? ඔයාට රස්නයක් දැනෙන්නේ නැද්ද? අනේම කරුණාකරලා ඔය ජනේලෙ පොඩ්ඩක් අරින්න. hot කියලා කියන්නේ මට රස්නේ. I am hot. Can you please open the window? කරුණාකරලා ඔයාට ජනේලෙ පොඩ්ඩක් අරින්න පුළුවන්ද? මේ ඒක නෙමෙයි. දැන් ඔයාගේ වයස කීයද? මට දැන් අවුරුදු 32ක් වෙනවා. මගේ නංගිට නම් අවුරුදු 29යි වෙන්නේ. I am 32 years old. මට අවුරුදු 32ක් වෙනවා. I am 40 years old. මට අවුරුදු 40ක් වෙනවා. I am 50 years old. මට අවුරුදු 50ක් වෙනවා. ඒ වගේ වයස ඔයාගේ වයස දාලා කියන්න පුළුවන්. My sister is 29 years old. My sister is 29 years old. මගේ නංගිට අවුරුදු 29යි. මෙතන ඉස්සේ දීලා තියෙන්නේ මගේ නංගි. නංගියා එක්කෙනයි ඉන්නේ. මගේ නංගි එක්කෙනයි. My sister is. මගේ අයියා ගොඩක් කුසයි. එයා බැංකු කළමනාකරුවෙක්. My brother is very tall. He is a bank manager. මෙතනට is කියන ක්‍රියාපදේ දාලා තියෙන්නේ මොකද? අයියා කියලා කියන එක්කෙනයි ඉන්නේ. එතකොට he is a bank manager. එයා බැංකු කළමනාකරුවෙක්. එයා කියන්නේත් එක්කෙනෙක්. ඒ නිසා තමයි is කියන ක්‍රියාව දාලා යොදලා වර්තමානයට දාලා හදලා තියෙන්නේ. ගේ ඇතුළට යන්න කලින් ඉස්සෙල්ලාම කියන්නේ ගෙදර බල්ලෝ ඉන්නවද කියලා. මගේ wife බල්ලන්ට හරිම බයයි. මගේ wife බල්ලන්ට හරිම බයයි. My wife afraid of dogs. Afraid of dogs. බල්ලන්ට බයයි. Afraid of cats. පූසන්ට බයයි. Afraid of geckos. gecko කියන්නේ හූනා. හූනන්ට බයයි. ගොඩක් ගෑනු අය බයයිනේ හූනන්ට. My wife afraid of geckos. හූනන්ට බයයි. දැන් බලන්නකො වෙලාව කීයද කියලා. 9යිනේ. ඔයා දැනුත් පරක්කුයි. ඔයා ආයෙත් පරක්කුයි. 8:00ට යන්න තියෙන ගමන 9ට ගිහිල්ලා වැඩක් නෑනේ. It's 9 o'clock. වෙලාව 9යි. It's 10 o'clock. වෙලාව 10යි. It's 11 o'clock. වෙලාව 11යි. You are late again. You are late again. ඔයා ආයෙත් පරක්කුයි. youth එක නිතරම වෙදෙන්නේ බහුවචන ස්වරූපේ ක්‍රියාපද ආයෙදුනේ ඒ නිසා. ඔයාට මතක නැද්ද සමන්? අර පොලිසිය වැඩ කරන්නේ. සමනුයි මමයි හොඳ යාළුවෝ. සමනුයි මමයි හොඳ යාළුවෝ. සමන් and I are good friends. සමන් and I are good friends. සමනුයි මමයි කියන්නේ දෙන්නෙක්. ඒක නිසා තමයි ආයෙ දිලා තියෙන්නේ. එතන දෙන්නෙක් ඉන්නවනේ. සමනුයි මමයි හොඳ යාළුවෝ. ඔයා මගේ යතුරු ටික දැක්කද? අන්න බලන්න. ඔයාගේ යතුරු ටික මේසෙ උඩ. ඔයාගේ යතුරු ටික මේසෙ උඩ. Your keys are on the table. මෙතනත් ආයෙදුනේ keys කියලා කියන්නේ යතුරු ගොඩක්. යතුරු එකක් නෙමෙයි. ඒක නිසා තමයි ආයෙදුනේ. Your keys are on the table. දවසේම ඇවිදලා වට මහන්සිත් ඇතිනේ. මම බට්ටියක් බෙදන්නද? මට මහන්සි නම් තමයි ඒත් බඩගිනි නම් නෑ. මට මහන්සි බඩගිනි නෑ. I am tired but I am not hungry. tired කියලා කියන්නේ මහන්සිය. tired. hungry කියලා කියන්නේ බඩගින්න. ඔයා මොනවාද දේශපාලනය ගැන හිතන්නේ? අප්පෝ මම නම් පොඩ්ඩක්වත් දේශපාලනයට කැමති නෑ. මම කැමති සංගීතයට. I am not interested in politics. politics කියලා කියන්නේ දේශපාලනය. මෙතන am යෙදුනේ I එක්ක අනිවාර්යයෙන්ම යෙදෙන්න ඕන වර්තමානයේදී am කියන ක්‍රියාව. මේ interested in කියන එකේ තේරුම තමයි කැමති කියන එක. ඒවා හිතන්නකෝ I am interested in movies. මම චිත්‍රපටි වලට ආසයි. චිත්‍රපටි බලන්න කැමතියි. I am interested in dancing. මම නැටුම් නටන්න කැමතියි. නර්තනයට කැමතියි. I am වලට පස්සේ not ආදේශ කළා interested in කියලා movie කියලා දැම්මොත් එහෙම වුණොත් අපි කියන්නේ මම චිත්‍රපටි වලට කැමති නෑ. not ආදේශ කළා කිව්වොත් කැමති නෑ. පුතේ වාගේ අම්මා ගෙදර ඉන්නවද? අම්මා ගෙදර නෑ. අම්මා වැඩ. Mother isn't at home at the moment. She is at work. Mother is at home. අම්මා ගෙදර. අම්මා ගෙදර නෑ. Mother is not at home. Mother isn't at home. She is at work කියලා කියන්නේ වැඩ. එයා වැඩ. ඇය වැඩ. At the moment කියලා කියන්නේ මේ මොහොතේ. At the moment මේ මොහොතේ. අද පොහේ දවසේ කට්ටියම දන්සල් වැඳලා ඉවරලා ගෙදර නිවාඩු පාඩුවේ ඉන්න වෙලාව වෙන්නේ නැති මේක.
මම මේ වීඩියෝ එකත් එක්කම Facebook එකේ මගේ Facebook page එකේ share කරනවා අතේ ඇඟිලි පහට මොනවාද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. ඉතින් description එකේ මම දාලා තියෙනවා මගේ WhatsApp number එකයි Facebook link එකයි දෙකම. එක Facebook එකට log වෙලා ඔයක බලන්න. ඔබට සුබ දවසක්.